දෙවියන් වහන්සේ මේ ලෝකයට ආවේ ඔබ විනිශ්චය කරන්නට නෙමෙයි, ඔබ ගලව ගන්නට. උන්වහන්සේ විනිශ්චය කරන්නේ අන්තිම දවසේදී. නමුත් මිනිස්සු මුලින්ම කරන්නේ විනිශ්චය කරන එක. අද සුවිශේෂය අපට හමුවන්නේ විනිශ්චය කරුවානන්ව විනිශ්චය කරන මිනිස්සු. ජේසු මහා වැරදි අන්ධ විනිශ්චයට ලක් කරන මිනිස්සුන්ගේ පාපයයි අද සුද්ධෝෂ විශේෂ අපිට අනාවරණය කරන්නේ. ඒ පරම්පරාවෙම දරුවන්නේ ද අපි? අද මුළු ලෝකයේම තියෙන අපගේ නිවෙස්වල ඇති ලොකුම ප්‍රශ්නය මොකක්ද? පළවදුණු සෑම සම්බන්ධතාවයකටම, කිලුටුණු සෑම අනන්‍යතාවයකටම විනාශයලා ගිහින් තියෙන අපේ පවුල්වලට, කැඩිලා බිඳලා ගිහින් තියෙන අපගේ විවාහවල, මේ හැම දෙයකටම හේතුව විනිශ්චය. අපි පිලාත්ගේ පරම්පරාවට අයිති අය වගේ ජීවත් වෙන්නේ. අත සෝදමින් විනිශ්චය කරන්නට පුරුදු වෙලා ඉන්නේ අපි. සමාව දෙන හදවත්, තේරුම් ගන්න හදවත්, අනිත් මිනිස්සුන්ට ඉඩකඩ දෙන හදවත් හරිම අඩුයි. මගේ ආදර ප්‍රමාණතයනි, අපි විනිශ්චය කරන්නේ ගොඩාක් වෙලාවට අපේ ඇතුළ වහගන්න. අපි නලාපෙන් ඔවුන් නැටුවේ නෑ, අපි විලාප කිව්ව ඔවුන් හැඬුවේ නෑ. අපි කරන්න ඕන දේ කරා, කරලා අත හොදගත්තම හරිද? මගේ ප්‍රමාණතයනි, අපිට ආදරය කරන එක සීමා කරන්න බෑ, අත හොදගන්න බෑ. බහිත සනස ගන්න දේවල් කරලා වැඩක් නැහැ. Love till it hurts. හෘදනකං ආදරය කරන්න. අතරින් ආදරයක් ජේසු ගාව නැහැ. එළවෙලව ආදරය කරන්න. ස්වාමීන් වහන්සේ ඔබගේ මගෙන් ඉල්ලන්නේ ඒකයි මගේ ප්‍රමාණතේනි. එහෙම නැතුව මගදී මම කරන්න තියෙන දේ කරා, මම කියන්න තියෙන දේ කිව්වා, දෙකක් කතා කරා, එහෙම කියලා අපට අත හොදගන්න බෑ. අන්තිම දක්වා උන්වහන්සේ ප්‍රේම කරා කියලා ජෝම් 13 කතා කරනවා. අන්තිම දක්වාම. එනිසා ඔබ කෙනෙක්ව විනිශ්චය කරන්නේ ඔබගේ ඇතුළ වහ ගන්න, ඔබගේ ඇතුළේ තියෙන දේ හංග ගන්න, ඇතුළේ කුහකකම පලස්තරයකින් වහගෙන ඔබ වෙන ගනුදෙනුවකට යනවා. මගේ ප්‍රේමාන්තයනි, ඔබට ජේසු ආදරය කරේ කොහොමද? උන්වහන්සේ ඔබව ගොඩ දැම්මේ කොහොමද? උන්වහන්සේ ඔබ විනිශ්චය කරා නම් මොනවයින් මොනව වෙයිද? එනිසා තමයි විනිශ්චකරුවානන්ව විනිශ්චය, ඒ මිනිස්සු කොච්චර අන්තයකට යනවද කියනවනම් ජේසුවත් විනිශ්චය කරනවා. ඒගොල්ලෝ කැමති නෑ ඒගොල්ලන්ගේ දේ පිළිගන්න. ශ්‍රාවක ජීවන්තමා අන්තයක්, ජේසු තව අන්තයක්. ඒ කියන්නේ එක්තරා විදියකට ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ තමයි හරිම විදිය. මේක මොනතරම් අන්ධභාවයක්ද, මොනතරම් භයානක තැනක්ද? මගේ ප්‍රේමාන්තයනි, නුඹලාගේ යහපත පිණිස නුඹලාට උගන්වන යායුතු හරි මාර්ගය නුඹලාට පෙන්වන නුඹලාගේ දෙවි සමිදානෝ මමය. නුඹලා මාගේ ආඥාවලට සවන් දෙන්නු නම් මගේ ආශිර්වාදයේ නොසිඳී ගලන ගලක්සේ නුඹලා කරා ගලා එන්නේ. මුහුදේ රළපතර මෙන් දෑමිකම නුඹලා වෙත පැමිණෙන්නේ. මගේ ප්‍රේමාන්තේනේ, උන්වහන්සේ ඔබ විනිශ්චය කරන්නේ හරි මග හරි වැරද්ද කියා දුන්න. උන්වහන්සේ විනිශ්චය කරන්නේ අවසානයේ. උන්වහන්සේ ඔබට අවස්ථාවක් දෙනවා. උන්වහන්සේ එක දවසක් අවුරුදු 1000ක් වගේ, අවුරුදු 1000ක දවසක් වගේ උන්වහන්සේ පොරොන්දු ඉෂ්ට කරන්න පමා වෙලා නැහැ. උන්වහන්සේ කිසිම කෙනෙක් විනාශ වෙනවට කැමති නැහැ. ඒ නිසා උන්වහන්සේ බලාගෙන ඉන්න ඔබට අවස්ථාවක් දෙලා. හැබැයි ඔබ අනිත්‍යයත් එක්ක මොකද කරන්නේ? අනිත්‍යගේ ජීවිතයත් එක්ක මොකද කරන්නේ? ඒ නිසාම ජේසු අදහනවා,
විනිශ්චයකරුවානන් විනිශ්චය කරන ජය මිනිස්සු දිහා බලලා ජේසු අහනවා මේ පරම්පරාව මාහට කාට සමාන කරන්න දැයි කියලා. එනිසා මිනිස්සුන්ගෙන් පැවතෙන පරම්පරාවකට නෙමෙයි අපි අයිති. අපි ගලාගෙන එන දෙවියන් වහන්සේගේ ශුද්ධ උත්‍රිත්වයේ පරම්පරාවෙන්. එනිසා සාතන්ගේ පරම්පරාවට අයිති වන්නේ නැතිව ශුද්ධ උත්‍රිත්වයේ ඒ ආදරණීය මහා දේව සමානකමේ පරම්පරාවට, දේව ස්වරූපයේ පරම්පරාවට එකතු වෙලා අපි විනිශ්චය කරන පාපයෙන් මිදිලා විනිශ්චය වෙනුවට ආදරය කරන, තේරුම් ගන්න, මිනිසුන්ට ඉඩ කඩ දෙන හදවතේ හදවතක් ඉල්ලා යාඥා කරමු ප්‍රමාන්තෙනි. ඉස්සෙල්ලාම විනිශ්චය නොකර අවසානයේ විනිශ්චය කරන්නට අපි දෙවි මහත්මයාට ඉඩ දෙමු. අපි මිනිසුන්ව විනිශ්චය කරන්නේ නැතිව දෙවියන් වහන්සේ මිනිසුන්ට විනිශ්චය කරනතුරු ඉවසිල්ලෙන් යාඥා කරමු. ආමෙන්. ජේසු පිටයි.